ඔයත් මෙහෙම කෙල්ලෙක් නම් ගැහැණියෙක් නම් කවදාවත් මෙහෙම වෙන්න එපා. ඔයා දන්නවද සමහරක් ගැහැණු කෙල්ලෝ ඉන්නවා කරන්න පුළුවන් හැම ජඩ වැඩක්ම බලු වැඩක්ම කර කර වටේම දුව දුව හැම එකෙක් එක්කම කකා බිබි විනාශ වෙවි අර හොඳට ඉන්න නමක් රැකගෙන ඉන්න තත්ත්වයක් තියාගෙන ඉන්න පිරිමින්ගේ ජීවිත විනාශ කරනවා. ඒ පිරිමින්ගේ නම කැත කරනවා. මොකද ගොඩක් ගැහැණු පිරිමි එහෙම වෙනකොට ඇත්තටම අද සමාජේ මිනිස්සු ඇඟිල්ල දික් කරන්නේ වැරදි පැත්තට නෙවෙයි, හරි කෙනාගේ පැත්තට. සහ ගෑනුන්ගේ පැත්තට නෙමෙයි, පිරිමියාගේ පැත්තට. ඒ ප්‍රශ්න දිහා, ඒ දේවල් දිහා හරියට බලන මිනිස්සු, දෙපැත්තකින් බලන මිනිස්සු, තුන් පැත්තකින් බලන මිනිස්සු හරියටම ඇඟිල්ල දික් කරනවා වැරදි කරන කෙනා දිහා. ඒ කොහොම කරත් වැරදි කරන ගැහැණුන්ටවත් පිරිමින්ටවත් මේ ලෝකේ ඉඩක් සමාවක් නැත. අනිවාර්යෙන් අවසාන වෙන්නේ ලෝක පවක් එක්ක දරා ගන්න බැරි වේදනාවකින් මරණයකින් තමයි..